හලෝ, මම වියානා කුරේ. මම දැන් නිව්සීලන්ත වලට ඇවිල්ලා අවුරුදු එකහමාරක් විතර වෙනවා. මම නිව්සීලන්ත වලට ආවේ Graduate Diploma in Quantity Surveying කියන කෝස් එක කරන්න ක්‍රයිස්ට්චර්ච් වල තියෙන අරා ඉන්ස්ටිටියුට් එකට. මගේ ස්ටුඩන්ට් වීසා එක මට කරලා දුන්නේ Sage Consultings වලින්. ඇත්තටම Sage Consultings ගැන කියනවා නම් මගේ නිව්සීලන්ත එන්න තිබ්බ ඩ්‍රීම් එක මට අචීව් කරලා දුන්නේ Sage Consultings වලින්. එයාලා මට මම එයාලගේ ඔෆිස් එකට ආපු දවසේ ඉඳන් මට in detail මට එක්ස්ප්ලেইন කරා කොහොමද වීසා ප්‍රොසෙස් එක වෙන්නේ, මොනවද මට තියෙන ඔප්ෂන්ස්, මගේ work experience එක බලලා, ඒ වගේම මගේ higher education qualifications බලලා, ඒ හැම දෙයක්ම බලලා මට most suitable university එක, ඒ වගේම මට ලේසියෙන්ම නිව්සීලන්ත වලට එන්න පුළුවන් ඔප්ෂන් එක මට පැහැදිලි කරලා දුන්නා සේජ් එකේ ඉන්න උදය සර්, ඒ වගේම ඉන්දික සර් සහ එයාලගේ ඉන්න මුළු ටීම් එකම ඒ දේට ගොඩක් උදව් කරා. ඊට පස්සේ මම දැන් මගේ කෝස් එක ඉවර වෙලා මම දැන් මගේ පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකට ඇප්ලයි කරලා තියෙන්නේ. ඒ මගේ පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකත් මට කරලා දුන්නේ සේජ් කන්සල්ටින්ග්ස් වලින්. ඉතින් මට හැම දෙයක්ම හරිම ලේසි විදිහට ඒකටත් කරලා දුන්නා. මට චෙක් ලිස්ට් එකක් එවලා මගේ මොනවාද ඕනේ අවශ්‍ය ටික ඒ ටික ඔක්කොම මට ඒ වීසා එකත් මට කරලා දුන්නා. මට within 2 weeks මගේ පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකත් මට ලැබුණා. දැන් මං පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකේ ඉන්නේ. මගේ ෆීල්ඩ් එකේ ජොබ්ස් වලට මං ඇප්ලයි කරලා මං ඒ ඉන්ටර්වියුස් වලට ෆේස් කරන ගමන් ඉන්නේ මේ දවස්වල. ඉතින් මට කියන්න තියෙන්නේ Sage Consulting කියන්නේ one of the best consulting firms in Sri Lanka. Especially New Zealand වගේ country එකකට එයාලා very well experienced. ඒ වගේම එයාලගේ මුළු ටීම් එකම මාර skillful, හරිම informative. අපේ තියෙන හැම ප්‍රශ්නයකටම එයාලා ගාව answers තියෙනවා, especially because they are very well experienced. මට කියන්න තියෙන්නේ New Zealand එන්න ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් නම්, ඔයා ස්ටුඩන්ට් කෙනෙක් හෝ වර්ක් කෙනෙක් හරි නැත්නම් විසිටර් කෙනෙක් නම් definitely Sage Consulting ලව trust කරන්න පුළුවන් and because they're the best and මට කියන්න තියෙන්නේ ඇත්තටම මං ගොඩක් ස්තුතිවන්ත වෙනවා Sage Consulting team එකට, especially Udaya sir, Indika sir, ඒ වගේම සුරේඛා ආන්ටි, සජිනි අක්කි වගේම ඒ මුළු ඉන්න ටීම් එක හැමෝටම මම thank කරනවා. මොකද අද එයාලා නිසා තමයි මට මගේ New Zealand dream එක achieve කරගන්න පුළුවන් වුණේ. අද මම New Zealand ඇවිල්ලා ගොඩාක් සතුටෙන් හැම දෙයක්ම හොඳින් කරගෙන ඉන්නවා. ඉතින් ඔයාලටත් ඔයාලගේ New Zealand dream එක achieve කරගන්න පුළුවන් Sage Consulting ළඟට ගිහිල්ලා ඔයාගේ වීසා එකත් කරගන්න කියලා මම කියනවා. ඒ වගේම මම Sage Consulting වලට all the very best කියලා wish කරනවා එයාලගේ future success එකට. Thank you.